Friends, welcome back to my videos. ඔන්න ඉතින් අද ගෙනාවේ The Tiger කියන ගේම් එක. ඉතින් මේක සොම්බි ගේම් එකක්. ඉතින් මචං මේ දවස් ටිකේ වීඩියෝ එක ගේන්න බැරි වුණා විභාග නිසා. ඉතින් ඒකයි. ඕකේ මොකද්ද මේ පර්ස් ඔප්ෂන්ස්? හරි. ඕකේ ඉතින් ඒකයි ගේන්න බැරුණේ. ඉතින් එක්කෙනෙක් කමෙන්ට් එකක් දාලා ගේම් එකක් කිල්ල එකක් ගේන්න ඕනේ. ඉතින් මේ ඒක වීඩියෝ පොඩ්ඩක් හදන්න ගියොත් ටික වෙලාවක් යන නිසා ඉතින් මේ ගෙනාවා. ඕකේ මචං. ඉතින් සොම්බිලා තමයි මරන්න තියෙන්නේ. ඉතින් මොකෙක්වත් නෑ ඉතින්. ඕකේ වරෙන් යකෝ ගහන්න. පයින් ගහගන්න කොට. පයින් ගහන්න ඕනේ නෑ මචං තුවක්කුවක් තියෙද්දි. ඕකේ. හරි දැන් ඉතින් දැක්කනියන් මදුරුව මරනවා වගේ මරන්න එක. පේනවනේ. ඕකේ ඉතින් පට්ට කැපිස් තියෙන ඉතින් 100 MB 60ක් නැත්තම් 70ක් 170ක් වගේ තමයි MB වෙන්නේ. ඉතින් මචං පට්ට කැපිස් තියෙනවා. මේ ඩවුන්ලෝඩ් ලින්ක් එහෙම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. කැමති නම් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්න පුළුවන්. ඕකේ මචං එක්කෙනෙක් කමෙන්ට් එකක් දාලා ස්කැරි සිස්ටර් ඉල්ලුවා. ඉතින් ඒකේ මචං තැනින් තැන පොඩ්ඩක් හිර වෙන මම පොඩ්ඩක් බලන්නම් ගේන්න ඉතින් මම. ටිකක් මිෂන් මේ කියන්නේ මිෂන් වලින් මිෂන් වලට තමයි ඒක තියෙන්නේ. ඕකේ. කොහේ මම සොම්බි ගේම් එකක් ගෙන ආපු නැති නිසා. ගෙනාව නේද? එකක් ගෙනාවා. එකයි මේක ගෙනාවේ. හැමදාම හොල්මන් ගේම් එකේ කියන එක මචං සොම්බි ගේමුත් ගහන්න ඕන. වෙනසක් තියෙන්නේ බෑ. ඕකේ. වරෙන් එක ගහගන්න. අයියෝ මොකද්ද මං මේ ඇදීට ඉන්නේ. කෙලින් වරෙන් කෙලින් වරෙන්. අයියෝ මෙහෙම ඇවිල්ලා හරියන්නේ නෑ මචං. කකුලුත් ඇදේ. මොකද කකුල මරයිද? ඕකේ. ඉතින් කොහොමද ගැම්මක් තමයි. ඉතින් ප්ලේ කරලා බලන්න. කැමති කට්ටිය ඉතින් මේ පේන හොඳ ග්‍රැෆික්ස් තියෙනවා. ඕකේ වරෙන් එක ගහගන්න. මොක්කුද බං මේ? දන්නේ නැද්ද මං යකෙක් කියලා? යක්කුන්ට ගහන සොම්බිලා බං මොක්කුද බං මේ? බොල බං මොක්කුද බං මේ කොක්කු? ඕකේ. තව තප්පර 8යි. වැඩකුත් නෑ බං මේ තප්පර 6ක් නේ තියෙන්නේ. ඕකේ ඉතින් දැන් තමයි ලේසි මං හරි තැන අමාරු. ඕකේ. Mission success. Success. ඕකේ. ඕකේ මචං. ලෙවල් අප් වුණාලු. ඉතින් මම මේක ළඟ දැන් ටිකට කලින් දාගත්තේ. ඉතින් පාරක් එහෙම පාරක් එහෙම ගහගත්තා. ඒ කියන්නේ ගැහුව චුට්ටක්. ඉතින් එහෙම තමයි ස්කැරි සිස්ටර් දාගත්තේ. ඉතින් ඒක පොඩ්ඩක් එඩිට් කරලා ඔක්කොම හදන්න නැත කියලා පොඩි වෙලාවක් වැඩි මේ වැඩි වෙලාවක් යනවා. මේක නම් ඉතින් වැඩි වෙලාවක් යන්නේ නෑ. ඕකේ ඒකයි ඉතින් මම බලන්නම් ඊළඟට. ඒකේ තැනින් තැන හැබැයි හිර වෙනවා. චුට්ටක් ඒ ගේම් එකේ අවුල් වගේක් තියෙනවා. කමක් නෑ බලමු මං ගේන්න. ඉන්න බලන්නම් ඉතින්. ඕකේ. දැන් මොකද තියෙන්නේ? ගන් ෂොප් එකට යන්නලු අපිට. ඕකේ මොක්කුද ඉන්නේ? අයියෝ බං. උඹලට දොරක් නැද්ද? තට්ටු කරලා වරෙන් බං මොකද්ද බං මේ ජනේලෙ වලින් පයින්නේ? අනේ ඉතින්. ඔම ජනේලෙ වලින් පයින්න ඕනේ නෑනේ. මේ බලහන් මට ඉන්නේ ෆෑන්ස්ලා බං. ඔච්චර මට ෆෑන්ස්ලා ඕනේ නෑනේ. කන්නද? ඕකේ. මගේ සමහර සටහන් ගන්න යන්නේ මචං. මං එච්චර සමහර සටහන් වලට කැමති නෑ. අන්න ඒකනේ ප්‍රශ්නේ. ඔයාගේ මූණ කැතයි. අන්න ඒකයි. මෙයාගේ මූණ සුදුයි, ඔයාගේ මූණ කළුයි. පේනවයි. අයියෝ නහිනවද? හත්කි. බලන්කෝ ඉතින්. සොම්බිලා වුණත් මචං ෆෑන්ස්ලා නේ. ඕකේ මට ඒව අදාළ නෑ. කොහොමද මේ සිටි එක මං දැන් මොකක් හරි සිටි එකක සීන් එකක් තියෙන්නේ. ඕකේ ෆ්‍රෙන්ඩ්ස්. මේ පැත්තෙන් එනවා මෙහින්. මේ එනවා මෙහින්. මොකුද බං මේ කොක්කු? අයියෝ. නැග ගන්නත් බෑ බං. ඒ තරම් මහතයි. එහෙමත් සොම්බීස්ලා. දැකලම නෑ බං මේක. සාමාන්‍යයෙන් අර සිඟිති ගේම් වගේ නෙමෙයි මේක නිකන් අර චුට්ටක් අර ග්‍රැෆික්ස් නිසා පොඩ ඇත්ත වගේ පේනවනේ. ඉතින් ගින්දර එහෙම පේනවනේ ලස්සනට. ග්‍රැෆික්ස් මාරු. ඒක ඒ වඩ කියලා ප්ලේ කරලා බලන්න. ආසෙ හිතේ. මාර දෙන ෂොප් එකේ ඉතින්. ඕකේ ඉතින් මිෂන් දැන් කම්ප්ලීට්. කොහොමද ග්‍රැෆික්ස් එකෙන් පට්ට බං. ඇත්ත වගේ නිකන්. ඉතින් අර ෆිල්ම්ස් වල වගේ. ඒ මිෂන් සක්සස්. ඕකේ. දැන් අපි ලෙවල් 3 ලු. ඕකේ මොකද්ද මේ ස්පින් කරන්න බලමු මගේ ලක් එක. යකෝ පීනවනේ කොමඩු ගෙඩි තුනක්. පීනවනේ කන්න පුළුවන්. ඕකේ දැන් මොකද? අඩෝ දැක්කනේ බං බිල් තුනක් දැක්කනේ කොහොද වාසනාව. දැක්කනේ බං වාසනාව බං. හරි හරි එහෙම තමයි කොහොම හරි ඔය ගෙඩි තුනකුත් තියෙන්නේ. එහෙම තමයි දැක්කනේ හැමතිස්සෙම මේ ලක් එකක් නේ. ලක් එකේ හීයන්නක් තියෙනවනේ. ලක් එකට හිලක් වෙනවා. අන්න ඒකයි. සෙලෝ ටේප් එකක් හරි ගහ ගන්න ඕනේ. ඕකේ මොකද්ද මේ ඊසිලු. ඊසි එපා. මොකද්ද මේ? අපි මෙහෙන් යන්න ගහමුද බලන්න. ඒක උට අමාරුද බං? කමන්නේ මොකක් කරන්නේ? අපි ප්ලේ කරමුද? හොඳ එකක් නැද්ද මන්ද? මම මේව ගහලා නෑ තාම. ඉතින් ඒක ඉතින් දන්නේ නෑ වැඩිය. අපි එක ප්ලේ කරලා බලමු. මොකද්ද තියෙන්නේ? මොකද්ද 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 මොකද්ද? කිල් කරන්නලු තියෙන්නේ. කිල් කිල් කෝ කිල් කරන්න මොකුද ඉන්නේ? ඇට කිච්චු ඉන්නවද? ආ ඔය ඉන්නේ. ඔය කිචි කිච්චෝ නේද? ඔය ඉන්නේ කිචි කිච්චෝ. ඇට කිච්චගේ මල්ලිගේ අයියා. ඒ පාර මිහිනුත් ඉනවා. අයියෝ බං දොරක් හැදුවා නම් ඉවරයි මොකෝ බෙජරේ වලින් පයින්. කලබලේනි. කොතනද දැන් පාස්? වඩෝ බලහන් බං. ඔච්චර මේ කලබලකාරී වෙන්න එපා. කොතනද තියෙන ප්‍රශ්නේ? ඒක බොමු. බොමුද සීතල වතුර වීදුරුවක්. ඕකේ. ඕකේ මචං මොක්කුද බං මේ? අපේ තව 23ක් ඉන්නවලු. මේ පේන්නේ නෑනේ බං මේ කළු කළු මං කොළ පාට දෙයක් විතරනේ බං තියෙන්නේ බං මුන්ට. කළු වැඟක්. What? Cream ටිකක් ගමුද? සුදු වෙන්න. ඕකේ මේ පැත්තේ මුක්කුවක් නැද්ද? ලේ පාරක් නම් තියෙනවා. ලේද සෝස් දන්නේ නෑ. දැන් සෝස් ගහගෙනත් දන්නෙත් නෑ. ඒ ලොකු අර්බුදයක් වෙලා තියෙනවා. තක්කාලි අර්බුදයක්ද කොහෙද? හැමතැනම තක්කාලි ගැවිලා. මං දැන් මොනවා තක්කාලි කරන්න යන්නේ? ඔයාලා කැමති තක්කාලි කන්න. කො කරන්නේ? ෆේෂල් වොෂ් ටිකක්වත් ගාගන්න සුදු වෙන්න. සුදු වෙලා බල ආසයි හිතේ. අයියෝ බං මොක්කුද බං මේ සොම්බිලා කියලා මාත් දන්නේ. මොලේ නෑ නේ සොම්බිලා. මොකද මම ඊට පස්සේ ඔයාලා ජනේල් වලින් පයින්නේ මයි මොනවද බං මේ? තව 12 ඉන්නේ. පොලිමකට වරෙන්කෝ ලේසිනේ. Come here. තව උණ්ඩ තියෙනවා මචං, උණ්ඩ තියෙනවා. උණ්ඩ තව 30. එනේ මං හිතන්නේ උණ්ඩ ඕන තරම් තියෙනවා කියලා මං හිතන්නේ. අර වෙඩි තියන උණ්ඩ වැඩි වෙනවා. අනේ මන්ද. ඊයේ වදාළනේ එහා මල්ලි කොහමද? ඕකේ. මොක්වත් නැද්ද? ආ මල්ලි වගේ එක පුලි. හත්කි. එක පුලියේ බං මුන්ගේ. සිරාවටම. ඕකේ මිෂන් සක්සස්. Successful. Successful. Okay friends. මොකක්ද දැන් ගහන්නේ? අපි ගහමු නෑ කියලා යන එකක් ගහමු. මොකද්ද ඒ? ඕකේ මොකද්ද ගහන්නේ? අත්තරම් පාට කුට්ටියක් ගන්නවද? අපෝ අර අරීනා කියන එක නම් ගන්න නෑ මචං. කේ මරන්න මරන්න යකෝ වැඩි වෙනවනේ.. එකපාරක් ගැව්වා මං ඒක. යකෝ මරන්න මරන්න උන් වැඩි වෙනවා. සිරාවට. මේකට කොයින් මදි බං. ඕකේ මේ බලන් සල්ලි බං. සල්ලි සල්ලි මේ සල්ලි. ඕකේ 5550. අඩෝ P90 එකක් තියෙනවා. ඕකේ ඒකේ තියෙනවා කමක් නෑ පොඩි ගන් එක ගමු මචං. අහල් තියෙනවනේ පුංචි වුණත් හරිම සැරයි ගම්මිරිස් ඇටි කියලා. ඕකේ මේක දාගමු. මේක දාලා තියෙන්නේ. ආ මෙතන ටික දාලා නෑනේ. ටිකක් දාලා තියෙන්නේ. ඕකේ ඉතින් එහෙනම් මොකද්ද මේ බර මේක MPT අයියෝ. දාමු මේකට. දැන් ඒක මෙතනට දාමුද? ඒක එතනට දාලා මේක දාමු මෙතනට. ඕකේ හරි හරි ඒවා දාලා දැන් යන් මචං මොකට යන්නේ මේක මේකට යන්න. ඕකේ එහෙනම් අපි ඒකට යන්. මේන් ක්විස් එකක්ලු. ඕකේ මේන් ක්විස් එක තමයි මචං අමාරු. ඕකේ ඉස්පිරිතාලයක්ද? අඩි හා පැටියෝ කොහොමද? ආ මෙතනින් තමයි යන්න තියෙන්නේ. හොඳයි ඒක ලොක් නේ බා. අයියෝ බා. කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. ඉතින් ඒක වීල් එහෙම කතා කරමු. ඒ ඉතින් අඩෝ බලහන් අඩේ. එක පැත්තකින් මාරින් බං දෙපැත්තෙන් ඉන්නේ. ඔබ දෙපැත්තෙන් ගහන්න කැමතිද? අනේ මන්ද කලබලෙ ඉන්නේ. ඕකේ. උඹ කියන්නේ අපි මුන්ට මේ අබේ දානේ දෙමු. අබේ අබේ. අබේ ඇත්ත ඉතින් එච්චර දානයක් දුන්නේ නෑ. ඒ වෙනම කතාවක්. අපි මුන්ට ග්‍රැනි ගෙනල්ලා දෙමුද? මොකෝ කියන්නේ? ග්‍රැනි කැමති නම් වෙයි. ආ පැටියෝ කොහොමද? උන්ටත් නෑ බයි සිරාවටම. උන්ට අන්ලිමිටඩ් දෙන්න බෑ බං මේවා ගේම් ගහනකොට. ඉතින් දැන් මේක ගත්තේ නැත්තම් සකමුන් සලබ ලස්සනට ගයි. අනේ මන්ද මේ මොකද්ද බං මේ ගන්න තියෙන පෙට්ටිය? දැන් අනේ මන්ද කයක් ගන්නද බං තියෙන්නේ බං? වාරෙන් බං. උඹ ගාව උණ්ඩ නැද්ද? උඹ ගාව උණ්ඩ නැද්ද උණ්ඩල තියෙන්නේ? ඒ වගේ වෙඩි තියන්න බෑ නැත්තම් වෙඩි තියන්න පුළුවන්. ඒක පෞද්ගලික ජීවිත කරට අවුලක් නෑ. නෑ නෑ පෞද්ගලික ජීවිතේ කරන්න එපා. නැත්තම් සදා බවන් තුතිය උන් සාදෙන් උන්. අන්න ඒක නේ ඉන්නේ. අටෝ අතන උණ්ඩ තියෙනවා. ඉතින් යන්න බැරිද? යන්න බැහැනේ. යන්න බෑ නම් එතන මේ මොකද්ද මේ හැදුවේ කවුද මේක හැදුවේ? කොන් දැන් හෙඩ්ෂොට් ගහන්න පේනවනේ. ඔය ඊසි බං. ඊසිද කවුද බං මේ වගේ හැදුවේ? දන්නේ නැද්ද යකෙක් ඉන්නේ කියලා? මොකද යකෙක් ගහන්න දාන්න. ඔව් සෑඩ් බං. Oh, that was close. යක්කුට ගහන්න බෑනේ මේ දවස්වල. යක්කු දරුණුයි මචං මේ දවස්වල. ආ පැටියෝ කමු එහෙනම් කමු. කොත්තු හොඳයිද පීසා හොඳයිද බර්ගර් හොඳද? Is that all you මට got? සල්ලි නෑ මචං ඒ වරන් දින්නේ උන් නිකන් හිටපන්. ඔයාලට ඕන නම් ගෙදර හදාගෙන කන්න. හිරාවටම. Good night. ආ මෙතනින් යන්න පුළුවන් නේ. එතන ලීක් වෙනවා කියන්කෝ උඩින් මොනවද මන්ද? යටට යන්න දෙන්න උඩටද අයියෝ බං. හරියාකාර ප්ලේස් එකක් හදලා තියෙන්න බෑ උඩටද යන්න තියෙන්නේ. උඩටද? උඩ නෙවෙයිද බං? අනේ බං හැමිනෙනවා යකෝ හරියාකාර පාරක් හදන්න බෑ. එක්ක මෙතන මොනවාරි පෙට්ටි වලින් හල් ලියන්න ඕන. අනේ මන්ද බං. Is that all you got? කවුද බං ගේම් එක හැදුවේ බං? මම නෙවෙයිනේ බං. ඔක තමයි තියෙන ප්‍රශ්නේ. මේ සොම්බිලා හදපු එකත් මෝඩි. Down for the count. සොම්බිලා බං කොහමද ඉන්නවනේ මම සොම්බි ගේම් එකක් තමයි ගහන්න ආසාවෙන් හිටියේ. කොහමද මෙච්චර ආසාවක් නම් ආවේ නෑ. ඒ සාමාන්‍යයෙන් මේක ඉතින් හොඳයි. මට බලන් කොරක ගහන් ඉන්නේ. කාට බොරු කකුල් කාරයෙක් වුණද? අනී මන් දේ පාර නිදා ගන්නවනී. මෙතන නිදා ගන්න බෑ මචං. තේරුම් ගන්න අර නිදා ගන්නවා. අපි දොයි පටන් නොයි කරනවා. Good night. අර රෝසමාලේ නටුවේ කටුද නටන. නට් අම්මට හරි පෙට්ටිය බං. අඩෝ මොකෙද්ද මූ? ලොල්. අම්මට හිරි. හෙල්ත් නේ, හෙල්ත් නේ. ඕකේ. නටවමුද? ඕකේ ඇති යන්තම්. ඒ පාර පෙට්ටිය ගිහින් දෙන්නලු. වරෙන්. පයින් ගහ ගන්න නේ, තුවක්කුවෙන් ගහ ගන්න වරෙන්. තුවක්කුවෙන් ගහන්න ඔයාලට. මම තුවක්කුවෙන් තමයි ගහන්නේ. ගහන්න ඕන මට රිදෙන්න ගහන්න ඕන මේ වර. වරෙන් කෝ? කෝ වරෙන්? වරෙන් යකෝ ගහන්න. මුන් නැද්ද? මුන් බය වෙලා පේනවනේ. බලන් හැමතැනම සෝස් ගහලා. කවුද බං මේ තක්කාලි ගණන් කල් තක්කාල වලින් ගහගන්නේ? හරකෙක් නේ මූ. උන්ට සෝස් එකක් හදාගෙන බොන්න තිබ්බනේ. ඕකේ බලන් පෙට්ටියක් ගෙනල්ලා ගිය වින්ද දුක පෙට්ටියක් කිව්වනම් ගෙදරින් ගේනවනේ. ඕකේ දැන් මොකද තියෙන්නේ කරන්න? ඕකේ මචං. What the hell මේ මොකද මේ 125ක් ඩිස්කවුන්ට්ලු. මං ඩිස්කවුන්ට් වලට කැමති නෑ. මං කැමති නිකන් කවුන්ට් වලට. අපි මේක ප්ලේ කරමුද? මොකද්ද කියන්නේ මේකේ? අපි මේක ප්ලේ කරමු. ඕකේ. මොකක්ද තියෙන්නේ? තප්පර 140ක් ජීවත් වෙලා ඉන්නලු. ඕකේ ජීවත් වෙලා ඉන්න. ඕකේ මචං තප්පර 140 නේ. ආරම්භ වුණා. එහෙනම් වරෙන් යකෝ පයින් ගහගන්න. වරෙන්. අපෝ මේ පොඩි ගන්නේ සිත් නෑ මචං. ඕකේ මොකද්ද බං මේ? වරෙන්. පයින් ගහ ගන්න වරෙන්, පයින් පයින්. අතින් ගහ ගන්න වරෙන් අතින්. ඕ වරෙන් ගහ ඕකේ දැන් මොකෝ කරන් තියෙන්නේ? ආ මූව මරලා හරි මූත් ඉවරයි දැන් ගිහින්. ඈ කන්නේ නේ ඉන්නේ බොරුවට. ඕකේ. හෙඩ්ෂොට් දැක්කනේ බං. ඊසි බං මෙව්ව බං. මං දැක්කනේ ඉතින් මෙව්ව ඊසි. ඊසි ඒසි නෙවෙයි ඊසි. බලබන් ඊසි බං. අනේ මන්ද. මොක්කුද බං මේ කොක්කු. කවුද බොටෙන් අවසර දුන්නේ කියන්කෝ. ඔකේ. අපි එක එතනින් කියමු නැත්තම් මචං උණ්ඩ නෑනේ. උණ්ඩ නෑ මචං උණ්ඩ යද්දි. අන්න එනවා සොම්බියෙක්. අහ අහ එනවා. ඕකේ. ඕකේ ෆ්‍රෙන්ඩ්ස් වරෙන්. අඩේ මොකෙද්ද මූ? අයියෝ මොකද්ද මූ? පිස්සෙක් නේ. ඕකේ. උණ්ඩ නෑ උණ්ඩ 28යි තියෙන්නේ කෝ මේ පෙබා කරන්. පෙබා කරන් පරක්කුයි මචං උණ්ඩ නැහැ. What the hell? කී මචං. මේ පොඩි ගන් එකක් ගත්ත නිසා තමයි. ලොකු ගන් එකක් ගන්න සල්ලි නැති වුණා කියන්කෝ. බලන් මේ බඩු මිල නිසා හැමදේම වෙන්නේ. බඩුත් මිල තුවක්කුත් මිල. අම්මට හි වැඩේ ගොඩ මචං. Mission success. තියන්තා. ඕකේ මචං ඉතින් ඒකත් ඉවරයි. එහෙනම් කොල්ලෝ මං යන්නේ තමයි හදන්න ඉතින්. ඉතින් මචං අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.